Welcome to Achcharuwa. ආයිබෝවන් ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ අච්චාරුව YouTube channel එකට. ඉතින් ඔගොල්ලොත් එක්ක එකතු වෙන මම ජනිත්. මම තීරණ. ඉතින් ඕගොල්ලන්ට අච්චාරුවත් එක්ක එකතු වෙලා හිටියොත් ගොඩාක් ශ්‍රේෂ්ඨ ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. Video editing, Artificial Intelligence, education tips, Web Designing, programming, Agriculture. ඉස්කෝලේ යන පොඩ්ඩන්ට maths and science. ඉතින් මේ වගේ විවිධ ෆීල්ඩ්ස් වල ගොඩාක් දැනුම ඔයගොල්ලන්ට මේ අපේ අච්චාරුව YouTube channel එකෙන් උගහා ගන්න පුළුවන්. ඉතින් දිගටම අපේ වීඩියෝ සීරීස් ගණනාවක් ඔයගොල්ලොත් එක්ක කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඔයගොල්ලන්ට මේ හැම වීඩියෝ සීරීස් එකක් එක්කම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එක පෝස්ට් කරලා මේ background එකේ තියෙන QR එක ස්කෑන් කරලා ඔයගොල්ලෝ අපේ blog එකට එකතු වෙන්නත් පුළුවන්. ඒකේ ගොඩක් දේවල් විස්තර තියෙනවා. ඒවා කියවලා බලන්නත් පුළුවන්. blog එකේ link එක පහළ description එකේ දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට blog එකට එන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපේ අච්චාරුව FB page එකත් follow කරන්න. අච්චාරුව TikTok channel එකත් follow කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි Instagram follow කරන්න. ඒ සම්පූර්ණ social media links පහළ description එකේ අපි දාලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට මොකක් හරි idea එකක් තියෙනවා නම් ඔයාලට අපිට කියන්න දෙයක් තියෙනවා නම් පුංචි comment එකක් comment box එකේ දාන්න. ලොකු ලොකු රචනා වගේ ඒවා නම් දාන්න එපා. ඒ වගේම ඉස්සේ දාමු. ඉතින් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් ඕගොල්ලෝ හැමෝටම ජය වේවා. ඔයා වැඩෙක්.